සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ලකි FF YouTube channel එකට. ඉතින් මොකද ගිල්ඩ් වෝර් බලන්න ආවද? හරි එහෙනම් ගිල්ඩ් වෝර් එක බලන්න කලින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් අපෙන් මේ ළඟදී ගේම් ඉල්ලුවා සුපිරි අර ප්‍රෝ අයියලා ටිකක් ආ. ඉතින් ගිල්ඩ් එකෙන්ම කට්ටිය ආයේ අපෙන් ගේම් ඉල්ලුවා. ඉතින් අපේ ගිල්ඩ් එක දන්නේ නැත ආයේ අපේ ගිල්ඩ් එක තමයි INS එක. ඉතින් උන්ගේ ඉන්න මං පෙන්නන්න උන්ගේ ගිල්ඩ් එක ප්‍රෝ අයියලා ටිකක් තමයි අපෙන් ගේම් ඉල්ලුවේ. ඉන්නකම් පෙන්නන්න දකින්න. ආයි නෑ තිබ්බා මේ ඉන්න. එන්න මුන් තමයි මට අපිට ටෝක් කරේ. ඒ ඉස්කෝලේ එකෙක් ඉතින්. දැන් පැරනෝමා LX කියලා ඉතින් ගිල්ඩ් එක අපෙන් ටෝක් කරා. ඉතින් වීක්ලි හතරකුත් දෙනවා කිව්වා. ඉතින් වැඩක් නෑ. කට්ටිය ඉතින් මේකට යන්න වීඩියෝ එකට අපි බලමු වීඩියෝ එක තව චුට්ටින් කස්ටම් වල දැන් අපිට පේනවා ඔයාලට පේනවා ඇති ජෙම් 487ක් තියෙනවා. ඒතර 1500ක් තියෙනවා. ඒවට මොකද්ද ඊවෝ එක ස්පින් කරා ඔය කට්ටිය ඊවෝ එකත් ඉතින් මොකද්ද හම්බෙච්ච ගන්නෑ කියලා බලලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි කස්ටම් එකට යන්න කලින් ඒක පොඩ්ඩක් බලන්න. ඉතින් අපි පොඩ්ඩක් ආව වීව්ස් ගන්න එපැයි. හරි ඉතින් අපි ඊවෝ වෝල්ට් එක පැත්තට ආවා. ඔන්න අපි 135ක් දෙමු. වැදුන්නේ නෑද මේවා වැදෙන්නේ නෑ එහෙම ලේසියෙන් ඔයා හිතුවද එහෙම ලේසියෙන් වදින්න කරින්ට පිස්සු කියලා. මේ ඔන්න ආ 135 දෙමු. කො කලින් ස්පින් 10ක් දාලා තිබ්බේ ඔන්න බලන්න. ආයේ මොකද්ද වදින්නේ නෑ කෑලි තුනක් හම්බුණා මොනවද දන්නේ නෑ ඉතින්. ආ 135 මට මේ පුක කහන ඉන්න තමයි මේ ස්පින් කරන්න නම් මේ නැතුව වෙන අමාරුවක් නෑ. මේ ඔන්න ඉතින් ඒක වැදුනෙත් නෑ. ඉතින් කරීනා අන්තිම එකෙන් තමයි ඉතින් දෙන්නේ නෑ. ඉතින් දන්නවනේ කරීනා අපිට කොච්චර ආදරේද කියලා. ඒ හින්දා අන්තිම එකෙන්ම තමයි දෙන්නේ. ඔන්න බලන්න මේ 10ක් තිබිලා ඒ දෙන්නෙත් නෑ ඔයි. හරිම හොක්. ඔන්න ඕකෙන් තමයි හම් වෙන්නේ. මං ඔක ස්කිප් කරා. අන්න ඉතින් ආවා AK47 ඔන්න ඉතින් හරි ඉතින් බැලුවද මං හරි දන්නවනේ ගැම්මට මේ AK47 එක තමයි හම්බුනේ. AK47 එක ඉතින් හොද ගන්න යන්නේ නේද? හොද ගන්න දන්නේ නෑ මං නම්. කට්ටිය දාන්න කමෙන්ට් එකක් ගැම්මටම. ඉතින් අපි එහෙනම් මේ ඉතින් මොකද්ද ජෙම් තව වීක්ලි එකක් දාලා මේ මොකද්ද ගන්න ඕනේ අපේ මොකද්ද ඒකට කියන්නේ ඇනිමේෂන් එකක් ගන්නත් ඕනේ. පස්සේ ගන්නවා එකක් මං. මේ දැන් අපි කස්ටම් එක බලන්න යමු එහෙනම්. මෙන්න රිසල්ට් එක බලන්න දැක්ක නෑ හතරට ගැහුවා බලනවා. ගන්න මං තමයි මේක වීඩියෝ ක්ලිප් දාන්නේ. මේ අපේ මොනවද INS එක ඉතින් මොකක්වත් ගේම් ඉල්ලන්න කලින් දෙපාරක් විතර මං පෙන්නන්නම් අපි ගිල්ඩ් එක ලෙවල් 6 තියෙන්නේ ගිල්ඩ් එක නම්. මට ඉතින් ගේම් ඉල්ලන්න කලින් දෙපාරක් හිතන්නේ නැත්නම් කෑවට පස්සේ ආය අදාගෙන තමයි යන්නේ. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා නැත්නම් ලයික් කරලා හරි වීඩියෝ එක හොඳයි නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. ඔය දැක්කම ගේම් ඉල්ලලා දැන් මේ රිබූට් දානවා. බලනවා අපේ ඉස්කෝලේ ඩයල් එකක් තමයි මං කියන්නේ කෑව බල්ලෝ වගේ ඉන්නවලු ඉතින්. බල්ලෝ වගේ ඉන්න ඉතින් ඉතින් ආයේ. සැරටම මේ වැඩක් නෑ. තව කාලේ කරලා කියන අපි PC එකක් තිබ්බෙත් නෑ. අනේ අනේ හරි හරි ගයිස් බයි බයි අපි කැපෙනවා.